හරි හරි යාළුවනේ එහෙනම් ඉස්සෙල්ලා ඔයාලා දැක්කනේ බෑග් එකේ වතුර ගියානේ. දැන් මම තවත් ඒ වගේම බෑග් එකක් අරගෙන ආපහු පොඩි වැඩක් කරන්න තමයි හදන්නේ. කලින් පාර වුණේ අපි දාලා තිබ්බ වතුර මට්ටමට වඩා, ඒ කියන්නේ වට මෙන්න මෙහෙම බැලුවොත් පේනවා ඇති. මෙන්න මෙතන වතුර මට්ටම තියෙනවා. හැබැයි මීට උඩින් තියෙන්නේ මෙන්න මේ හරියට ගින්දර වැඩිච්ච ගමන් මෙතන උණු වෙලා මෙතනින් වතුර එළියට යන්න පුළුවන්. ඒ නිසා මම මෙහෙම දෙයක් කරන්න හිතුවා. අපි කලින් පාරට වඩා වතුර ටිකක් අඩුවෙන් දාමු. ඒක කරලා උඩට ගින්දර සැර වැදෙන්නේ නැති වෙන්න මෙන්න මෙහෙම මේ විදිහට මෙතනින් බඳිමු. බැන්දාම මම හිතනවා උඩට ගින්දර සැර වැදෙන එක ටිකක් අඩු වෙයි කියලා. ඒකල්ලා වෙනදට කලින් පාරට වඩා ගින්දර ටිකක් යටින් දාලා බලමු වැඩේ කරගන්න පුළුවන්ද කියලා. හරි යාළුවනේ. එහෙනම් ඔන්න මම අර කියපු විදිහටම වතුර ටිකක් අඩුවෙන් පුරවලා මේ විදිහට ගැටයක් දාලා මෙතනින් ටිකක් බැනගත්තා. දැන් ගොඩක් දුරට උඩට ගින්දර ආවත් මෙතන තියෙන උඩට නැමිලා වගේ තියෙන නිසා මේ හරියට ගින්දර වදින්නේ නැtei කියලා මං හිතනවා. අපි දැන් ආපහු ගින්දර දාලා බලමු. හරි යාළුවනේ මං හිතන්නේ ඊළඟ පාර මම කරපු වැඩේ සාර්ථක වුණා කියලා. දැන් නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ගින්දර සාමාන්‍යයෙන් හොඳට ඇවිලෙනවා. හුලඟ නිසා තමයි පොඩ්ඩක් ප්‍රශ්නේ. එයාට පේනවා නේද මේ වෙනකොටත් පොඩ්ඩක් උඩට ගින්දර සැර වැදිලා මේ හරි උණු වෙලා තින්නේ. මේ වගේ හොඳට ගින්දරත් වදිනවා. ප්‍රශ්නයක් නැහැ. වතුර සාමාන්‍යයෙන් රත් වෙලා තියෙනවා. දැන් නම් ගොඩක් ගින්දර වදිනවා. තාම ප්‍රශ්නයක් නැහැ. බෑග් එකේ වතුර තාම තියෙනවා හොඳට. වැඩේ ගොඩක් දුරට සාර්ථකයි කියලා පේනවා. යාළුවනේ ඔයාලට තාම සමහර විට මේ ගින්දර හරියට වදිනවද නැද්ද කියලා සැකයක් ඇති. බලන්න මේ වෙනකොට හොඳට ගින්දර වදිනවා. මම මේ විදිහට ටිකක් ලං කරලා පෙන්නන්න. ගැටලුවක් නෑ. ඒත් ප්‍රශ්නයක් නෑ. වතුර තාමත් තියෙනවා. හරි එහෙනම් මේ වෙනකොට ගොඩක් දුරට ගොඩක් රත් වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා. අපි දැන් මේකේ රස්නිය බලමු. මම පොඩි ටෙස්ට් එකක් කරලා පෙන්නන්නම්. හරි ඉතින් යාළුවනේ මම මෙන්න මේ විදිහට වීදුරුවකට තේ කුරු ටිකක් දාගත්තා. අපි බලමු මේ ටිකෙන් අපිට තේ එකක් හදාගන්න පුළුවන් තත්යකට රස්නිය වතුර ටිකක් ගන්න පුළුවන් නේද කියලා. ඉතින් මේ වෙනකොට අපේ ගින්දර නිවිගෙන යනවා. ගොඩක් දුරට දැන් බෑග් එක රත් වෙලා තියෙනවා. වට පේනවා යටින් කළු වෙලා තියෙනවා.
එහෙනම් වතුර ටිකක් අරන් බලමු. අම්මෝ ඇත්තටම රසනේ. ඉතින් මේ විදිහට වතුර වැටෙනවා. ඇත්තටම රසයක් තියෙනවා. ඔයාලට බලන්න ඇති. ඇත්තටම මේ වතුර ගොඩක් රසණීය තියෙනවා. ඉතින් ඇත්තටම අපිට වැඩක් කරගන්න පුළුවන්. මට ඇත්තටම වුණා උනේ හැමෝම කියන කතාවක් ඇත්තද නැත්තද කියලා බලන එකත් ඒක ඔයාලත් එක්ක බෙදා ගන්න එක. ඇත්තටම සතුටුයි. ගොඩක් පාරක් try කළා තමයි මේ විදිහට මේ වීඩියෝ එක කරන්න උනේ මට. හරි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට ජයග්‍රහී දවසක්.